තරහ යන ගර්ල්ෆ්‍රෙන්ඩ්ස්ලා ඉන්න ඔයාලට පිරිත් නූල් අරන් එන්න ඕනේ බඳින්න. හරිද? පිරිත් නූල් අරන් ඇවිල්ලා මේ තරහ යන අයට පිරිත් කියලා පිරිත් කියලා අරගෙන ඇවිල්ලා බඳින්න ඕනේ, නැත්තම් කියන දේ අහන්නේ නෑ. හිතුවක්කාරයිනේ. ඔයාලගෙත් එහෙම ගර්ල්ෆ්‍රෙන්ඩ් ඉන්නවා නම් මෙහෙම බඳින්න. මෙහෙම බඳින්න ඕන හරි. ඉන්න දෙන්න මට. මොකක්ද දන්නවද කියන ගාථාව මං? අත දෙන්න. ඒක මදි වෙද්ද දන්නේ නෑ. නෑ කියයි. තරහා යන්න එපා. හරිද? මදි වෙද්ද දන්නේ නෑ. කේන්ති ගන්න එපා. මල පන්න ගන්න එපා. ඒතර අපිට මල පනිනවනේ. ඒ හින්දා කේන්ති ගන්න නැතුව, මල පන්න ගන්න නැතුව, තරහා යන්න නැතුව මේ ඉන්නයි ඕනේ. හාද? පණ්ඩිතකමයි මොන නපුරුකමයි හිතුවක්කාරකමයි ඈත් වේවා..